ඇවිදින්න කැමති ඔයාලට මේ කියන්න යන්නේ නුවරඑළිය පැත්තේ ආවොත් මග නොහැර බලන්න යන්න ඕන දර්ශනීයම ඇලි වලින් එකක් වන බොඹුරු ඇල්ල ගැන. ඌව පරණගම බොඹුරු ඇල්ල කියන ගමේ එහෙම නැත්නම් පේරවැල්ල කියන ගමේ තමා මේ ඇල්ල තියෙන්නේ. මේ ඇල්ලට පේරවැල්ල ඇල්ල කියලාත් කියනවා. අපි මේ යන්නේ ඇල්ල බලන්න වැලිමඩින් තියෙන පාරෙන් ඇවිත්. මේ පාරෙන් එන කෙනෙකුට කිලෝමීටර් 15ක් වගේ එන්න ඕන ඇල්ල ළඟට යන්න. ඔයන්නේ නුවරඑළියේ ඉඳලා නම් වැලිමඩට නෑවිත් රේන්දපොළ හන්දිය ළඟින් තියෙන පාරෙන් ඇවිල්ලත් මේ අපූර්ව ඇල්ල බලන්න පුළුවන්. බොඹුරු ඇල්ල බලන්න විශාල පිරිසක් නිතර ආවත් ඔයා එන වාහනේ ගැටලුවක් නැතුව පාක් කරන්න පුළුවන් විදිහේ ලොකු පාකින් ඒරියා එකක් මෙතන තියෙනවා. පහළ වගේම මේ පඩිපෙළ ඉවර වෙන තැන ඉඳලා විවිධ වර්ගයේ කෑම කඩ මේ පාර දෙපැත්තෙම වගේ තියෙනවා. ඊට පස්සේ තමයි අපට හම්බ වෙන්නේ බොඹුරු ඇල්ල බලන්න යන්න ටිකට් ගන්න ඕන තැන. අද වෙද්දි එක ටිකට් එකක් රුපියල් 50ක් වෙනවා. මීට අවුරුදු 4-5කට කලින් ආව කෙනෙක් නම් දන්නවා ඇති. මෙතන මීට කලින් ටිකට් ගන්න ඕන උනේ නැහැ. නමුත් අද වෙද්දි බොඹුරු ඇල්ල සංරක්ෂණ අරමුදල නමින් ටිකට් පත්‍රයක් මෙතනින් නිකුත් කරනවා ඇල්ල බලන්න යන්න. ඒ වගේම මේ ටිකට් එකේ පිටිපස්ස සඳහන් වෙනවා මේ අවට බලන්න පුළුවන් තවත් සුවිශේෂී තැන් කීපයක් පිළිබඳවත්. ටිකට් නිකුත් කරන තැන ඉඳලා කිලෝමීටර් 1.5ක් වගේ ඇතුළට තව යන්න ඕන ඇල්ල බලන්න. මෙන්න මේ හරියේදී තමයි දිය ඇල්ල මුල්ම වතාවට අපිට පේන්න ගන්නේ. තව වැඩි දුරක් නෑ දිය ඇල්ල ළඟට යන්න. බොඹුරු ඇල්ලට ඒ නම ලැබුණු විදිහ ගැන ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. එහිදී කියන්නේ දෙවනි රාජසිංහ රජුරුවන්ගේ කාලේ රජතුමාගේ ඇතා කුලප්පු වෙලා දන්වැල් ලිහාගෙන වනවැදිච්ච වෙලාවක රජතුමා අනබෙරයක් මගින් කියා ඉන්නවා මේ ඇතාව මෙල්ල කරලා ආපහු රජතුමාට බාර දෙන කෙනෙක්ට ගම්වරයක් තෑගි දෙනවා කියලා. ඒ අවස්ථාවේදී මේ ගමේ හිටපු වනසිංහ කියන මුත්තට පුළුවන් වෙලා තියෙනවා මේ ඇතාව අල්ලලා බෝ මුලක ගැට ගහ තියලා ආපහු රජතුමාට දෙන්න. ඒ ඇතා බැඳලා තිබුණු බෝ මුල නිසා බෝ මුලේ ගම කියන අදහසින් මේ ගමට මුල් කාලයේදී කියලා තියෙන්නේ බෝ මුලේ ගම කියලා. අද වෙද්දී ඒක බෝමුරේ ගම ආදී විදිහට කැඩිලා ඇවිත් අද අපි කතා කරන බොඹුරු ඇල්ල පිහිටලා තියෙන ගම බොඹුරු ඇල්ල කියන නමින් හඳුන්වනවා. සුන්දර වූ මෑණිගෙදියනියක් වන පෙම්බර බොඹුරු ඇල්ල නාමයෙන් දිලෙන කඳුකර සිරිය මත රස අදහස් ගෙනෙන නාබර ලියකි මේ කඳුකරයට ඔබින.